පුරාණ සාම්ප්‍රදායික තාක්ෂණය පිළිබඳව ඔබට ඉදිරිපත් කරන මේ දේශන මාලාව තුළදී අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම පුරාණ තාක්ෂණය කියන්නේ මොකද්ද? ඒකේ සංකල්ප මොන වගේද වර්ධනය වුනේ? ඒකම මේකේ අධ්‍යයනය කරන්න තියෙන පරාස මොනවද කියන කාරණය පිළිබඳව. මේ දේශන මාලාව තුළදී විශේෂයෙන්ම අපි ඔබට පැහැදිලි කිරීමට බලාපොරොත්තු වෙනවා තාක්ෂණයේ ආරම්භය පිළිබඳව කොයි ආකාරයකද ඒක වර්ධනය වුනේ කියන කාරණය. ඒකම තාක්ෂණයේ ආරම්භයත් සමගම කොහොමද මේ සංකල්පමය වශයෙන් තාක්ෂණය පිළිබඳව තියෙන තත්ත්වයන් කොයි ආකාරයකද වර්ධනය වුනේ කියන එක පිළිබඳව පැහැදිලි කරන්නත් ඒකම තාක්ෂණය ඒකම තාක්ෂණ වේදය ශිල්ප විද්‍ය විද්‍යාව මෙන්න මේ අංග පිළිබඳව ඔබට පැහැදිලි කිරීමක් කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ තාක්ෂණික සංස්කෘතික අවධි තුලදී කොහොමද මේ සංස්කෘතික පරිවර්තනයන් එක්ක ප්‍රාග් ඉතිහාසයේ, පූර්ව ඉතිහාසයේ, මුල් ඉතිහාසයේ, මධ්‍ය ඉතිහාසයේ ආදී යුගවලදී මේ තාක්ෂණික පරිවර්තනයන් සිදු වුණේ කියන කාරණය. ඒක පුළුල් විදියට අපි ලෝක පරිමාණ වශයෙන් උත් පැහැදිලි කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒකම අපි පූර්ව ඉතිහාසයේ ලෝහ තාක්ෂණය පිළිබඳ සහ ඊට පස්සේ මුල් ඉතිහාසයේ දක්වා එක වර්ධනය වීම පිළිබඳ පුරාවිද්‍යාත්මක සහ සාහිත්‍ය මූලාශ්‍රය ඇසුරින් පැහැදිලි කිරීමට අපි ඔබට බලාපොරොත්තු වෙනවා. ඒකම වැඩි අවධානයක් ඊගාවට අපි යොමු කරනවා ශ්‍රී ලංකාව තුල දැකගත හැකි විවිධ වර්ගවල ස්මාරක. මේ ස්මාරක ආශ්‍රයෙන් ඉදිකිරීමේ තාක්ෂණික ක්‍රම සාම්ප්‍රදායිකව කොයි ආකාරයෙන්ද සිදු කරලා තියෙන්නේ කියන කාරණේ. එසේම අපිට විශාල වශයෙන් තියෙනවා සාම්ප්‍රදායික කලාවන් රාශියක්. මේ කලාවන් රාශිය අතර සමහර ඒවා දැනටමත් ක්‍රියාත්මක ඒවා තියෙනවා, දැනටමත් ක්‍රියාත්මක නැති ඒවා තියෙනවා. ඒ අතරින් අපිට වැදගත් වෙන කාරණයක් තමයි අති පුරාණයේ ඉඳලම පබළු භාවිතා කිරීම. විශේෂයෙන් ප්‍රාග් ඉතිහාසයේ ඉඳලම අපි දකිනවා. එතකොට මේ ප්‍රාග් ඉතිහාසයේ ඉඳලා ආරම්භ වෙන පබළු නිර්මාණය කිරීමේදී ඒ ක්‍රමවේදත් එක්ක මේ සාම්ප්‍රදායිකව ඒව කරේ කොහොමද කියන කාරණේ මේ දේශනාවේදී පැහැදිලි කරනවා. ඊට අමතරව මේ දේශනාව තුළට අපි අන්තර්ගත කරලා තියෙනවා සාම්ප්‍රදායික මැටිබඳුන් නිෂ්පාදනය පිළිබඳ ඔබට පැහැදිලි කිරීමට. ඒකට සාම්ප්‍රදායික මැටිබඳුන් නිෂ්පාදනයේ මාතෘකා කිහිපයක් යටතේම ඔබට අපි මේ දේශනාව තුළදී පැහැදිලි කිරීමට බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපි මේ ලංකාව තුළ දැකගත හැකි සාම්ප්‍රදායික කලාවන් වන විශේෂයෙන් ආභරණ කර්මාන්තය පිළිබඳවත් ඒකම තවත් අපිට තියෙන සුළු කලා ශිල්පවල තාක්ෂණය පිළිබඳවත් පැහැදිලි කිරීමක්, ඒකේ සාම්ප්‍රදායික තාක්ෂණය පිළිබඳ පැහැදිලි කිරීමක් සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා. මේ අතරින් තවත් වැඩි අවධානය යොමු කරන්න අපි බලාපොරොත්තු වෙන මාතෘකාවක් තමයි පුරාණ වාරි තාක්ෂණය. මේ වාරි තාක්ෂණය පිළිබඳවත් මේ දේශනය තුළදී ඔබට පැහැදිලි කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ දේශන මාලාව තුළින් අපි සිසුන්ගෙන් බලාපොරොත්තු වෙනවා සිසුන්ට මේ පාඨමාලාව තුළින් මෙන්න මේ කාරණාවලට ළඟා විය හැකි කියන කාරණේ. එකක් තමයි මේ සම්ප්‍රදායික තාක්ෂණය එහෙම නැත්නම් ලෝකේ තාක්ෂණයේ ආරම්භය පිළිබඳ ළමයාට සහ මේ දේශන මාලාව තුළදී යම් අවබෝධයක් ලබාගත හැකියාව තියෙනවා කියන කාරණය. දෙවෙනි කාරණය තමයි සයන්ස් සහ ටෙක්නොලොජි කියන එක, විද්‍යාව සහ තාක්ෂණය කියන එක මේ ශිෂ්‍යයාට පැහැදිලි කිරීමට මේ දේශනෙන් පස්සේ හැකියාව ලැබෙනවා කියන කාරණය. ඊගාව එක තමයි සාම්ප්‍රදායික දැනුම කොයි ආකාරයකද වර්ධනය වුනේ කියන එක තාක්ෂණික සංස්කෘතික යුගයේ සුරින් මේ විද්‍යාර්ථීන්ට පැහැදිලි කිරීමට හැකියාව ලැබේ කියන කාරණය. ඊට අමතරව මේ දේශනෙන් අපි සිසුන් ළඟා කරගනී කියලා විශ්වාස කරනවා පුරාණ ලෝහ, වාරි, මැටිබඳු, පබළු, ලාක්ෂා ඇතුළු තවත් සාම්ප්‍රදායික කර්මාන්තවල පැවති තාක්ෂණය ඔබට පැහැදිලි කිරීමට හැකියාව ඇති වෙයි කියන කාරණය මේ පාඨමාලාව තුළින් බලාපොරොත්තු වෙනවා. මේ දේශන ව්‍යුහය තුළදී ප්‍රධාන වශයෙන්ම අපි දේශකවරුන් කීප දෙනෙක් සම්බන්ධ වෙනවා. ඒ අතරින් මා විශේෂ අවධානය යොමු කරනවා මෙතනදී
තාක්ෂණය පිළිබඳව ආරම්භක දේශනය පැහැදිලි කිරීම සඳහා හැඳින්වීමකට ඒකම ඒ දේශනෙන් පස්සේ මම බලාපොරොත්තු වෙනවා ඔබට ලෝකයේ ප්‍රාග්ඓතිහාසික ශිලාමය තාක්ෂණය පිළිබඳව පැහැදිලි කිරීමක් සිදු කිරීමට ඒකම ඉස්ලාමීය වළම් තාක්ෂණය කොයි ආකාරයෙන්ද ඇති වුනේ ඒක වර්ධනය වුනේ කොහොමද ඒ තාක්ෂණික ක්‍රියාවලිය ශිලාමය වළමක් නිර්මාණය කර ගැනීම තාක්ෂණික ක්‍රියාවලිය කොයි ආකාරයෙන්ද කියලා දේශනාව තුළදී පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකම ඊගාවට මම බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම වැඩි අවධානයක් තවත් යොමු කරන්න යුතු සාම්ප්‍රදායික තාක්ෂණික අංගයක් විදිහට අපිට තියෙන මැටි බඳුන් කර්මාන්තය පිළිබඳ නැත්නම් මැටි නෝලම් නිෂ්පාදනය පිළිබඳ ඔබට පැහැදිලි කරන්න. ඒකෙදි විශේෂයෙන් ඔබට මුලින්ම පැහැදිලි කරන්න මම බලාපොරොත්තු වෙනවා පරිසර සංජානන පිළිබඳ. පස්ස ජලය ගින්දර මැටි කියන මාධ්‍ය ප්‍රයෝගී කරගෙන මිනිසා කොහොමද මේ මැටි නෝලම නිර්මාණය කරන්න පෙළඹුණේ කියන කාරණය. ඒකම ඊගාවට ඒ යටතේම තවත් අනුමාතෘකා කිහිපයක් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ තමයි මෘන්මය භාණ්ඩවල ගෝලීය ඉතිහාසය, මැටි භාජනවල ගෝලීය ඉතිහාසය සහ මැටි භාණ්ඩවල දේශීය ඉතිහාසය. මේ දෙකම ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවට මැටි බඳුන් නිෂ්පාදනයේදී මේ හැඩය කියන එක කොයි ආකාරයකද මේ සාම්ප්‍රදායික ශිල්පීන් පාවිච්චි කරේ? ඒක කොතරම් අපිට වැදගත් වෙනවද? කොහොමද මේ හැඩය ලබා ගත්තේ කියන කාරණය මේ අනුමාතෘකාවක් යටතේ නැවතත් පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකම පුරාවිද්‍යාත්මක සාධාරණ තුල අපි මැටි බඳුන් හඳුනාගන්නේ කොයි ආකාරයෙන්ද කියන එකත් මේ දේශනෙට අන්තර්ගත කරලා තියෙනවා ඔබේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා. ඒ වගේම ශ්‍රී ලංකාවේ පුරාණ මැටි බඳුන් සම්බන්ධයෙන් දේශන වේවුවේදී සාකච්ඡා කරනවා. ඊට අමතරව මා බලාපොරොත්තු වෙන ඔබට විශේෂයෙන්ම පැහැදිලි කිරීමට තවත් කාරණා කිහිපයක්. ඒ තමයි ශ්‍රී ලංකාවේ ලෝහ තාක්ෂණය පිළිබඳ මෙතනදී මේ දේශන මාලාවට මාගේ දේශනෙට ඇතුළත් කරලා තියෙනවා. ඒකම ශ්‍රී ලංකාවේ ස්මාරක ආශ්‍රිත සාම්ප්‍රදායික තාක්ෂණික ක්‍රමවේද ගොඩනැගිලි කිරීම සම්බන්ධව මේ දේශනෙට ඇතුළත් කරලා තියෙනවා. ඊට අමතරව කර්මාන්තය සහ පබළු නිර්මාණය පිළිබඳ කොටසකුත් මා මේ දේශනෙට ඇතුළත් කරලා ඔබගේ දැනුම වර්ධනය කිරීම සඳහා දේශන ව්‍යුහය සකස් කරලා තියෙනවා. මා කැමති ඊළඟට ඔබට පැහැදිලි කරන්න තාක්ෂණයේ අර්ථ නිරූපණය පිළිබඳව. ටෙක්නොලොජි කියන වචනයෙන් අර්ථ දැක්වෙන්නේ තාක්ෂණ විද්‍යාව. ටෙක්නොලොජි කියන වචනයෙන් අර්ථ දැක්වෙන්නේ තාක්ෂණික විද්‍යාව. ඒකට අපි මුලින්ම මේ විද්‍යාව හා තාක්ෂණය කියන එක එහෙම නැත්නම් සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි කියන එක කුමක්ද කියලා පැහැදිලි කරගත යුතු වෙනවා. විද්‍යාව කියලා කියන්නේ ස්වභාව ධර්මයේ පවතින මූල ධර්ම තේරුම් ගැනීම. මොකක්ද මේ ස්වභාව ධර්මයේ පවතින මූල ධර්ම ටික? ස්වභාව ධර්මයේ පවතින මූල ධර්ම අපිට දැක ගන්න හම්බෙන්නේ ප්‍රධාන විදිහටම වාතය, ජලය, පස, ගින්දර සහ මේ ස්වභාවික නිර්මාණ ටික. ඒකට මේ ස්වභාවික දේවල් නිර්මාණය වීමේදී මේ මූල ධර්ම කොයි ආකාරයකද ක්‍රියාත්මක වෙන්නේ කියන කාරණය මෙතනදී පැහැදිලි කරගත යුතුයි. මේ ස්වභාවික පරිසරයේ තියෙන මූල ධර්ම මිනිසා විසින් තාක්ෂණික ක්‍රියාවලියක් බවට පත් කර ගැනීම සමග ඒක ටෙක්නොලොජි තාක්ෂණ විද්‍යාව බවට පත් වෙනවා. අපි උදාහරණයක් විදිහට සරල උදාහරණයක් ගමු. අපිට තියෙනවා ජලය. මේ ජලය අපි ස්වභාවිකව දකිනවා ඇලදොලවල, ගංගාවල. ඊට අමතරව එක තැනක රැස් වෙලා තියෙන වැව් වගේ තැන්වල එහෙම නැත්නම් නිකන් ස්වභාවික පතහවල. එතකොට මේ ජලය කියන ස්වභාවික સંદર્ભය මිනිසයා ඒකේ බලයක් තියදීම සඳහා යොදාගෙන තිනවා. අපි දන්නවා ජලය වේගයෙන් ගමන් කිරීමට සැලසුවායින් පස්සේ ඒකෙන් විදුලිය උත්පාදනය කරගත හැකියි කියලා. එතකොට මේ විදුලිය උත්පාදනය කර ගැනීම සඳහා වූ භාවිතා කරන ක්‍රියාදාමය තමයි තාක්ෂණය බවට පත් වෙන්නේ. එතකොට මේ තාක්ෂණය කියන්නේ විද්‍යාවත් එක්ක එකට මුසු වුණයින් පස්සේ අපට දියුණුවට පත් කරගත හැකි කාරණයක්. ඒක ස්වභාව ධර්මයේ පවතින මේ මූල ධර්ම විද්‍යාත්මක පදනමකට ගිහිල්ලා තාක්ෂණය පාවිච්චි කරලා ඒවා තේරුම් අරගෙන තමාගේ අවශ්‍යතාවලට භාවිතා කිරීම තාක්ෂණයේදී සිදු වෙනවා. ඊගාවට පැහැදිලි කරන්න මම කැමතියි මේ තාක්ෂණය කියන වචනේ කොයි ආකාරයෙන්ද සිංහල භාෂාවට නිෂ්පන්න වුනේ කියන කාරණය.
සංස්කෘත භාෂාවේ තක්ෂණ කියන වචනයක් තියෙනවා. මේ තක්ෂණ කියන වචනය පාලියට පරිවර්තනය වෙලා තිනවා තක්කන විදියට. තක්කන කියන එක තමයි වර්තමාන සිංහලයට තාක්ෂණ කියලා පරිවර්තනය වෙන්නේ. එතකොට මේක අපිට අතිශයින්ම වැදගත් වෙනවා මේ සිංහල භාෂාවට මේ වචනය ආවේ කොහොමද කියලා හඳුනා ගැනීමේදී. එතකොට තාක්ෂණය කියන වචනය සම්බන්ධ ඒක සමගාමී තවත් වචන කිහිපයක් අපිට දැක ගන්න හම්බ වෙනවා. ඒ තමයි ටෙක්නික්ස් ශිල්ප විද්‍ය, ටෙක්නික් තාක්ෂණය, ටෙක්නොලොජි තාක්ෂණ විද්‍යාව. එතකොට මෙන්න මේ කාරණා තුන වෙන්වෙන්ව හඳුනා ගැනීම අතිශයින්ම අපිට වැදගත් වෙනවා. ටෙක්නික් එකක් කියලා කියන්නේ යම්කිසි භාණ්ඩයක් හෝ යම්කිසි දෙයක් නිර්මාණය කිරීම සඳහා අනුගමනය කරනු ලබන ක්‍රමවේදය. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ශිලාමය වලමක් නිර්මාණය කිරීම සඳහා පාෂාණයකට තවත් පද පාෂාණයකින් පහර දීලා ඒක වෙන් කරගන්නවා. ඒක තමයි ශිල්ප විද්‍ය විදියට අපි සැලකන්නේ. ඒකට එතන යොදන ටෙක්නික් එක තමයි බලය. බලයක් යෙදීම නිසා තමයි අර ශිල්ප විද්‍යාවේ ඒ පාෂාණය දෙකට වීමටපත් වෙන්නේ. ටෙක්නොලොජි බවටපත් වෙන්නේ මේ ශිල්ප විද්‍යාවෙන් නිර්මාණය කරලා හැඩගස්සා ගන්නාලද නිර්මාණය ඊට පස්සේ තාක්ෂණ විද්‍යාව බවටපත් වෙනවා. මේක අපි හඳුනා ගන්න අවශ්‍ය වෙනවා. ඊගාවට වැදගත්ම කාරණේ තමයි තාක්ෂණය කියන වචනේ science of techniques. විද්‍යාවේ ශිල්ප විද්‍ය තාක්ෂණයේ විද්‍යට තමයි ටෙක්නොලොජි බවටපත් වෙලා තියෙන්නේ. එතකොට මේ ක්‍රියාවලිය සිදු කිරීමේ හැකියාව තියෙන පූර්ණම පුද්ගලයා බවට පත් වෙන්නේ සත්වයා බවට පත් වෙන්නේ මිනිසා. ඒක නිසා තමයි technology is a science of human activity කියලා කියන්නේ. තාක්ෂණය අනිවාර්යයෙන්ම මිනිසාගේ ක්‍රියාවලියක් මත ඇතිවෙච්ච දෙයක් විදිහට අපි දකින්නේ. ස්වභාවික පරිසරයේ අපි දකින විවිධ සත්ව කාණ්ඩ ඉන්නවා. මේ සත්ව කාණ්ඩ සිටියට මානවයා තරම් තාක්ෂණය පාවිච්චි කරලා නිර්මාණ කිරීමටත් විවිධ දේවල් වෙනස් කිරීමටත් වෙන කොටසකට හැකියාව නැහැ. ඒ නිසා අපි තාක්ෂණය සම්පූර්ණ මිනිසාගේ ක්‍රියාකාරීත්වයේ අංගයක් විදිහට මේ අවස්ථාවේදී පෙන්වලා දෙන්න කැමතියි. ඊගාවට අපි තාක්ෂණය යනු කුමක්ද කියලා පැහැදිලි කර ගැනීමක් කරමු. තාක්ෂණය යන්න කුමක්ද කියලා පැහැදිලි කර ගැනීමේදී අපට වැදගත් වෙන කාරණයක් තමයි ඒ පිළිබඳව තියෙන සංකල්ප පිළිබඳ විමර්ශනයක් සිදු කිරීම. ඒ සංකල්ප අතර අපිට පැහැදිලි කරන්න පුළුවන් මිනිසුන් යමක් කරන විදිය තාක්ෂණය කියලා. උදාහරණයක් විදිහට යමෙකුට පොළොව හාරන්න අවශ්‍ය නම් ඒ සඳහා අවශ්‍ය කරන උපකරණ තියෙනවා. ඒ උපකරණ තමයි උදැල්ල, අලවංගුව වගේ දේවල්, සවල වගේ දේවල්. එතකොට මිනිසයා තමා ඒ උපකරණ පාවිච්චි කරලා පොළොව හාරලා වලක් තනා ගැනීම අන්න අපට පෙන්වන්න පුළුවන් මිනිසුන් යමක් කරන්න මේ තාක්ෂණය උපයෝග කරගත්තා කියන කාරණය. ඒකම මිනිසා විසින් සිය කටයුතු පහසු කරගනු පිණිස ස්වභාව ධර්මයේ නිර්මාණවලට පරිබාහිරව කෘත්‍රිමව යම් යම් දේ තනා ගැනීමේ ක්‍රියාවලිය තාක්ෂණය කියලා කියන්න පුළුවන්. අපි කලිනුත් කිව්වා ඒ කියන්නේ මේ ස්වභාව ධර්මයේ තියෙන දේ තමයි තාක්ෂණයේ බවට මිනිසා පරිවර්තනය කරගන්නේ කියලා. මූල ධර්ම තේරුම් ගැනීම කියලා. අපි බලමු මේකට මොකද දෙන්න පුළුවන් උදාහරණ කියලා. උදාහරණයක් විදිහට අපිට ලෝහ මෙවලමක් තනා ගන්න ඕනේ. ලෝහ මෙවලමක් තනා ගන්න ස්වභාවික පරිසරයේ ලෝහ කියලා අමුද්‍රව්‍යයක් නැහැ. ඒක නිෂ්පාදනය කරගත යුතුයි. ඒ නිෂ්පාදනය කර ගැනීම සඳහා මිනිස්යා විසින් පොළවේ ස්වභාවික පොළවේ නැත්නම් මේ පරිසරයේ තියෙන යපස් පාවිච්චි කරනවා. මේ යපස් රත් කරලා උණු කරලා යකඩ බවට එහෙම නැත්නම් ලෝහ බවට එහෙම නැත්නම් තඹ බවට පත් කිරීම සිදු කරනවා. ඒකට මේ තඹ බවට පත් කරගත්ත අමුද්‍රව්‍ය තමාට ඕනෑ ආකාරයේ හැඩයකට නිර්මාණයක් කරා ගෙනියන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට ලෝහ හදාගත්තයින් පස්සේ යපස් උණු කරලා ඊගාවට අපිට පිටක් නිර්මාණය කරන්න පුළුවන්, පොරවක් නිර්මාණය කරන්න පුළුවන්, කඩුවක් නිර්මාණය කරන්න පුළුවන්, වෙනත් ඕනෑම උපකරණයක් නිර්මාණය කරන්න පුළුවන්. ඒ නිසා තමයි අපි කියන්නේ ස්වභාව ධර්මයේ නිර්මාණ වලට පරිබාහිරව ඒ ස්වභාව ධර්මයේ තියෙන දේවල් පාවිච්චි කරලා කෘත්‍රිමව යම් යම් දේ තනා ගැනීමේ ක්‍රියාවලිය තුල මේ මිනිසාගේ කටයුතු පහසු වුණා කියලා මේ සංකල්පය තුල තාක්ෂණය තුල ඊගාවට අඩු ශ්‍රමයකින් වැඩ කොටසක් කර ගැනීම හා ඒ වෙනුවෙන් උපකරණ භාවිතා කිරීම. ඔබට මේ කාරණේ පැහැදිලි. මානව සමාජය තුළ අපි දකිනවා විවිධ අවධිවලදී තාක්ෂණික සංස්කෘතික අවධිවලදී මිනිස්සු
වැඩියෙන් වැඩ කරලා දේවල් නිර්මාණය කර ගැනීම. නමුත් අපි වර්තමානයේදී අපි දකිනවා තාක්ෂණය කියන්නේ ඊ타ත්ම කාර්යක්ෂමතාවයෙන් ඉහළ දෙයක්. එක මැෂින් එකකින් බොහෝ දේවල් අපිට කරගන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ග්‍රන්ථ මුද්‍රණය කරන ආයතනයක තියෙන මැෂින් එකක්. ඒ මැෂින් එකකින් ග්‍රන්ථය මුද්‍රණය කරගන්න පුළුවන්. ඒ පොතේ පිටු ඊගාවට තව තැනකට යොමු කරලා ඒක පිළිවෙලට සකස් කරන්න පුළුවන්. තවත් මැෂින් එකකට දාලා අපිට ඒක කපා ගන්න පුළුවන්. ඊට පස්සේ තවත් මැෂින් එකකට දාලා පිටු එකතු කරන්න පුළුවන්. මේ වගේ බොහොම සරල ක්‍රියාවලියක් අඩු ශ්‍රමයකින් කරගන්න තාක්ෂණයට හැකියාව තියෙනවා. ඒ නිසා මේක තාමත්ම තාක්ෂණය පිළිබඳ අපි පැහැදිලි කර ගැනීම කුමක්ද යන්න කියන එක පැහැදිලි කර ගැනීම වැදගත් වෙනවා. ඊගාවට තාක්ෂණය කියන්නේ මනුෂ්‍යයාට ආවේනික වූ ක්‍රියාවලියක්. මේ ක්‍රියාවලිය වෙනත් සත්තුන්ට යම් යම් ආකාරයෙන් තියෙනවා. අපි දකිනවා සමහර විට චිම්පන්සි වගේ සත්තු තමන්ගේ ආහාර විශේෂයෙන් ඇට වර්ග තලා ගැනීමට ගලක් පාවිච්චි කරලා ඒක තලා ගන්න උත්සාහ කරන අවස්ථා. ඒ සතාගේ මොළේ ක්‍රියාකාරීත්වයත් එක්ක ඒක තේරුම් ගන්නවා. නමුත් ඊට වඩා වැඩි උපයෝගීතාවයකින් මේ ක්‍රියාවලිය මනුෂ්‍ය වර්ගයා භාවිතා කරනවා. ඒ නිසා තමයි වසර මිලියන 6ක ඉඳලා මේ දක්වා වූ කාලය තුලදී මනුෂ්‍යයාගේ මේ තාක්ෂණික ක්‍රියාවලියේ ඔහුටම ආවේනික වූ ලක්ෂණයන් දියුණු කර ගැනීම නිසා තමයි මෙච්චර දියුණුවක් සංස්කෘතික දියුණුවක් ලෝකයට ඇවිල්ලා තියෙන්නේ. ඒක මනුෂ්‍යයාටම ආවේනික වූ ක්‍රියාවලියක් අපිට පෙන්වන්න පුළුවන්. ඒක පැහැදිලි කර ගැනීමේ එක් මානව වර්ග විවිධ තාක්ෂණය පසු කරමින් කොයි ආකාරයකට ගමන් ගත්තේ කියලා තේරුම් ගැනීම තුළින් මේක මනුෂ්‍යයාට ආවේනික ක්‍රියාවලියක් කියලා අපට පැහැදිලි කරගත හැකි වෙනවා. ඊගවට මම පැහැදිලි කරන්න කැමතියි මානවයා තාක්ෂණය හඳුනා ගැනීමෙන් ඔහුට අත්පත් කරගත හැකි වූ වාසි. මෙතනදී පැහැදිලි කරන්න ඕන කරුණු කීපයක්ම තියෙනවා. ඒ අතරින් මම කැමතියි පළවෙනි කාරණේ උපකරණ භාවිතයේ සිට මෙවලම් තනන්නෙකු බවට පත්වීම. එතකොට මොකද්ද මේ උපකරණ භාවිතයේ සිට මෙවලමක් තනන්නෙකු බවට පත් වෙනවා කියලා අපි කියන්නේ? දැන් උපකරණයක් කියන එක අපිට යම් කිසි යමක් කර ගැනීමට අවශ්‍ය දෙයක් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි එතනදී සරල උදාහරණයක් ගමු. ප්‍රාග්ඓතිහාසික ශිලා මෙවලම තනා ගන්න මොකද්ද පාවිච්චි කරන උපකරණය කියන කාරණේ. ප්‍රාග්ඓතිහාසික ශිලා මෙවලමක් තනා ගැනීමට පාවිච්චි කරන උපකරණය තමයි ගල් මිටිය. ඒකට මේ ගල් මිටියේ තියෙන ස්වභාවික පරිසරය, පාෂාණයේ තියෙන ස්වභාවික පරිසරය. ගල් මිටිය අරගෙන ස්වභාවික පාෂාණයට පහර දීලා ඒකෙන් පතුරක් ගලවලා මෙවලමක් බවට පත් කරගන්නවා. එතකොට මෙන්න මේක තාක්ෂණය, ඒ කියන්නේ පීඩන තාක්ෂණය තුලින් මිනිසා අත් කරගත් දියුණුවක් විදිහට අපිට පෙන්වන්න පුළුවන්. ඒක තමයි අපි පැහැදිලි කරන්නේ උපකරණ භාවිතයේ සිට මෙවලම් තනන්නට බවට පත්වීම විදිහට. ඊගාවට තාක්ෂණය සහජ පුරුද්දක් නෙමෙයි. ඒක මිනිසා දිගු කාලීනව කල්පනා කිරීමේ ශක්තිය ප්‍රතිඵලයක්. උදාහරණයක් විදිහට මේ මිනිස්යාගේ මොළයේ දියුණුව ඇති වෙන්නේ එක විටම නෙමෙයි. අපි දන්නවා ප්‍රාග්ඉතිහාසයේ ඔස්ට්‍රලෝපිතකස් මානවයාගේ සිට හෝමෝ හැබිලිස්, හෝමෝ ඉරෙක්ටස්, නියැන්ඩර්තාල්, හෝමෝ සේපියන් දක්වා වූ ගමන් මඟ තුල සාල මානව පරිවර්තනයක් ඇති වෙලා තියෙනවා. ඒ පරිවර්තනය තුළදී මේ එක් මානවයා සිය කල්පනා කිරීමේ ශක්තිය වැඩි කරගෙන තියෙන යාගේ මොළයේ දියුණුවත් එක්ක. මේ මොළ කුහරයේ පරිමාණ ධාරිතාවයේ ඇති වෙනස්කමත් එක්ක මානවයාගේ කල්පනා කිරීමේ ශක්තිය දියුණු වෙලා තියෙනවා. ඒ නිසා ප්‍රාග්ඓතිහාසික යුගයේ ගල් මෙවලම් පාවිච්චි කරලා ශිලා තාක්ෂණය අනුගමන කරපු මිනිස්සු ඊට පස්සේ ලෝකඩ යුගයේ වෙනකොට යකඩ තඹ ලෝහ පාවිච්චි කරලා ලෝහ පාවිච්චි කරන යුගයේදී යකඩ තඹ ලෝකඩ මේ ආදී විවිධ ලෝහ වර්ග පාවිච්චි කරලා උන්ගේ තාක්ෂණය වෙනස් කරනවා. ඊට පස්සේ අපි අද වෙනකොට අපි දකිනවා නැනෝ තාක්ෂණය දක්වා ඊට වඩා එහාට යන තාක්ෂණයක් ගැන හිතීමට තරම් මිනිස්සු මේ වෙනකොට පෙළඹිලා තියෙනවා. මේක තමයි සහජ පුරුද්දක් නෙමේ කල්පනා කිරීම මගින් මිනිස්සු ලබාගත් ප්‍රතිඵලයක් විදිහට අපිට තාක්ෂණය පෙන්වන්න පුළුවන් වෙනවා. ඊගාවට මානව සංස්කෘතියේ ප්‍රධානම අංගය වන්නේ තාක්ෂණය. මේ තාක්ෂණය නොතිබුණා නම් මිනිස්සු තාමත් ජීවත් වෙන්නේ ගල් යුගයේ. මනුෂ්‍යයාගේ සිතීමේ පුරුද්ද වෙනස් කර ගැනීම නිසා එනතන සිතීමේ ශක්තිය වර්ධනය කර ගැනීම නිසා මානව සංස්කෘතිය වේගයෙන් දියුණුවටපත් වුණා. ඒ දියුණුවටපත් වීම තුලදී ප්‍රධාන වශයෙන්ම එක් තාක්ෂණික සංස්කෘතික අවධිවල සිදු තාක්ෂණ වර්ධනය පිළිබඳ පැහැදිලිව හඳුනාගත හැකි සාධකයක් තියෙනවා.
ඒ නිසා තමයි මේ ලෝකයේ මානව පැවැත්ම තාක්ෂණික සංස්කෘතික අවදි වශයෙන් යුගකරණයට ලක් කරලා පුරාවිද්‍යාඥයන් කතා කරන්නේ. විශේෂයෙන් යුගයකට ආවේනික තාක්ෂණයක් තියෙනවා. ඒක තමයි අපි කලිනුත් පැහැදිලි කරේ ශිලා යුගයට අයිති තාක්ෂණය ශිලා තාක්ෂණය, ලෝහ යුගයට අයිති තාක්ෂණය ලෝහ තාක්ෂණය. ඒ වගේ එක් තාක්ෂණික යුග පසු කරමින් තමයි මේ මානවයා ඇවිල්ලා තියෙන්නේ. ඒ ආවයින් පස්සේ ඒ සංස්කෘතීන් වලට විශේෂයෙන්ම අනන්‍යතාවයක් හම්බෙලා තියෙනවා තාක්ෂණය නිසා. මේ අනන්‍යතාවය ඒ යුගයේ පාවිච්චි කර තාක්ෂණය මතින් තමයි මනුෂ්‍යයට ලැබිලා තියෙන්නේ. ඊගොඩ තාක්ෂණය කියන්නේ මිනිසා අතින් නිමවුණු අහඹු දෙයක් නොවේ. මේක අහඹුවක් නෙමෙයි. මිනිස්සු තම අවශ්‍යතාවයත් එක්ක වරින් වර දිනු කර ගන්නා දෙයක්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් මිනිස්සුන්ට යම් භාණ්ඩයක් අවශ්‍ය වෙන්නේ ඒක උපයෝගීතාවයත් එක්ක. අපි එඬේර යුගයට ගියොත් එහෙම නැත්නම් ගොවි යුගයට ගියොත් මේ ගොවි යුගයේදී මිනිස්සුන්ට අවශ්‍ය වුණා පරිසරය මෙල්ල කර ගැනීමට. ඒ පරිසරය මෙල්ල කර ගැනීමට අවශ්‍ය කරන මෙවලම් නිර්මාණය කර ගැනීම ඊගවට අවශ්‍ය වෙනවා. ඒ සඳහා ඔවුන් ස්වභාවික පරිසරයේ තියෙන ලෝහ උණු කරලා ලෝහ මෙවලම් හදා ගන්නවා. ඊට පස්සේ ගස් කපලා පරිසරය Tamanට සුදුසු ආකාරයෙන් කුෂු බිම් වලට ඕන විදිහට සකස් කර ගැනීම සිදු කරලා තියෙනවා. එතකොට මේක මිනිසා අතින් සිදුවෙච්ච අහඹු දෙයක් නෙමෙයි. ඒක මිනිස්සු හිතලා ඒ අවශ්‍යතාවයන් එක්ක උපයෝගීතාවයන් එක්ක ඉදිරියට ගෙන ගිය දෙයක් විදිහට අපිට මෙතනදී පෙන්වලා දෙන්න පුළුවන්. ඒකම තාක්ෂණය කිසියම් ජන සමාජයක ජීවන පැවැත්මට අත්‍යවශ්‍ය සාධකයක්. තාක්ෂණය නැත්නම් සමාජයක් ඉදිරියට ගමන් කරන්නේ නැහැ. ඒ නිසා තමයි ඒක මිනිස්සුන්ගේ ජන සමාජ තුළ මේ තාක්ෂණික අවශ්‍යතා එක්ක ජීවන අවශ්‍යතා එක්ක එකිනෙකට බද්ධ වෙලා තියෙන්නේ. අපි සරල උදාහරණයක් ගනිමු. ඒ සරල උදාහරණය තමයි මිනිස්සුන්ගේ ජීවන පැවැත්මට අවශ්‍ය වෙන විවිධ භාණ්ඩ වර්ග තියෙනවා. එතකොට ඒක අත්‍යවශ්‍ය වෙන්නේ කොහොමද? උදාහරණයක් විදිහට අපි නවශිලා යුගයට යමු. නවශිලා යුගයේ අපි දන්නවා මිනිස්සු කෘෂි කර්මාන්තයට ප්‍රවේශ වෙනවා. කෘෂි කර්මාන්තයට ප්‍රවේශ වුණායින් පස්සේ මේ මිනිස්සු ධාන්‍ය වගා කරනවා. ඒ ධාන්‍ය වගා කරාම ඒකෙන් එන අස්වැන්න එක දිනකින් අපිට මේ මිනිස්යාට ඉවර කරගන්න බැරි වෙනවා. ඒ අතිරික්තය මේ ඇයට ඉතුරු කර ගැනීමට අවශ්‍යතාවයක් වෙනවා. අනේ අවශ්‍යතාවයත් එක්ක හිතනවා ඒව ගබඩා කරලා තියන්න ඕන මෙවලම් තරහා ගැනීම සඳහා. එතනදී තමයි මැටි භාජනය නිර්මාණය වෙන්නේ. එතකොට මේ ජීවන පැවැත්මේ අත්‍යවශ්‍ය අංගයක් විදිහට පළමුව ගබඩා කිරීමට දෙවනුව ආහාර පිස ගැනීමට මේ මැටි භාජනය කියන එක අවශ්‍ය වෙනවා. එතකොට මේක අත්‍යවශ්‍ය සාධකයක් බවට පත් වෙලා ඉන්පසු අද දක්වාම මැටි භාජනය වෙනත් භාණ්ඩ බවට පත් වෙනවා. අද වෙනකොට නොන්ස්ටික් භාණ්ඩ බවට පත් වෙමින් මේ භාජනය මිනිසාගේ අත්‍යවශ්‍යතාවයන් සමනයට පත් කරනවා. තාක්ෂණික දියුණුව කියලා කියන්නේ කාර්යක්ෂමතාවය. කාර්යක්ෂමතාවය කියලා කියන්නේ අපි යමකින් යම් මෙවලමකින් අපට ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න හැකියාව තියෙන එක. දැන් සරල උදාහරණයක් මෙතනදිත් අපි ගත්තොත් අපිට ගන්න පුළුවන් දුරකථනය. ආරම්භයේදී දුරකථනය නිර්මාණය කරපු ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් ඒක නිර්මාණය කරේ ගෘහස්ත නැත්නම් ගෙදර පාවිච්චි කරන උපකරණයක් විදියට. නමුත් මිනිසුන්ගේ අත්‍යවශ්‍යතාවයන් එක්ක අවශ්‍යතාවයන් පුළුල් වීමත් එක්ක මේ දුරකථනය ජංගෙන හැකි ලෙස සකස් කිරීමට වර්තමාන වෙනකොට හැකි වෙලා තියෙනවා. ඒකම එතනින් ඒක නැවති වෙලා නැහැ. ඒ කාර්යක්ෂමතාවය අද දුරකථනය පරිගණකයක් දක්වා වූ ක්‍රියාවලියකට පරිවර්තනය කිරීම තරම් දියුණු කරලා ඊටත් එහාට දියුණු කරමින් පවතිනවා. ඒක නිසා ඒ එක මෙවලමකින් එක උපකරණයකින් ගත හැකි වැඩවල වැඩි ප්‍රබලත්වය එහෙම නැත්නම් ඒ වැඩවල වැඩි උපයෝගීතාවය ඒකේ කාර්යක්ෂමතාවයේ විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මේ ආකාරයට අපි මේ සංකල්ප හඳුනා ගැනීමේදී තාක්ෂණය කියන එක තුල ඒකෙන් මිනිසාට වෙච්ච සංස්කෘතියට වෙච්ච දියුණුව පිළිබඳ අපි පැහැදිලි කිරීම කීපයක් ඔබට කරා. එකම මේ අපි කතා කරන්න ඕන අනිත් කාරණය තමයි අපිට හම්බෙන වචන කිහිපයක්. ඒ වචන කිහිපය තමයි මේ තාක්ෂණයත් එක්ක බැඳිලා තියෙන ටෙක්නොලොජි සහ ටෙක්නොග්‍රැෆි. ටෙක්නොලොජි එකක් කියලා කියන්නේ තාක්ෂණ වේදයකින් කරන දේ තමයි යම්කිසි හැඩයක් නිර්මාණය කිරීම.
දැන් ස්වභාවික පරිසරයේ තියෙන ගල මෙවලමක් බවට පත් කරයින් පස්සේ ඒක හැඩයක් නිර්මාණය කරනවා. ඔබට මේ ස්ලයිඩ් එකේ තියෙනවා මං ඡායාරූපයක් දාලා ශිලා මෙවලම් තුනක්. ඒ ශිලා මෙවලම් තුනම නිර්මාණය කරලා තියෙන්නේ තලයක් විදියට. ඒ තලය ගැට ගහලා තියෙනවා ලී එක. ඒකට ඊට පස්සේ එහා පැත්තේ ඡායාරූපේ ඊට ප්‍රතිවිරුද්ධ දිශාවේ තියෙන ටෙක්නෝග්‍රැෆි කියන එකේදී ඒකේ පෙන්නන ක්‍රියාවලියක් ෆන්ක්ෂන් එකක්. ඒ ෆන්ක්ෂන් එක තමයි ඒක හෙල්ලක් විදියට පාවිච්චි කරන එක. එතකොට මේ තාක්ෂණයකින් හැමනිතරම සිදු කරන්නේ ෆෝම් එකක් හැඩයක් නිර්මාණය කිරීම. ඒකේ හැඩය නිර්මාණය කරගත්තයින් පස්සේ ටෙක්නෝග්‍රැෆි එකේදී එහෙම නැත්නම් ඒක භාවිතා කරන ස්වරූපයේදී ක්‍රියාවලියේදී ඒ උපකරණය මොන ප්‍රයෝගිතාවෙන්ද පාවිච්චි කරන්න කියන කාරණයට ටෙක්නෝග්‍රැෆි එකේදී පත් වෙනවා. ඒකට ඒකේ පල්ලෙහායින් මම දාලා තියෙනවා විශේෂයෙන්ම මානවයාත් එක්ක එහෙම නැත්නම් මානවයාත් එක්ක මේ ශිල්ප විදි බැඳෙන්නේ කොහොමද කියන කරුණ පැහැදිලි කරන්න පල්ලෙහායින් තියෙනවා මැටි කලයක්. මේ මැටි කලයට ප්‍රතිවිරුද්ධ දිශාවේ මම දාලා තියෙනවා ඡායාරූප දෙකක්. ඉහළ ඡායාරූපයේ තියෙනවා අප්‍රිකානු කලාපේ කාන්තාවන් ජලය රැගෙනීම සඳහා කලය හිසේ තබාගෙන යන දර්ශනය. පහළ දාලා තියෙනවා දකුණු ආසියානු කලාපේ ජනතාව ජලය අරගෙනීම සඳහා කලය උකුලේ තියාගෙන යන දර්ශනය. එතකොට මේ කල දෙක ගත්තහම ඔබට පේනවා ඒකේ ටෙක්නොලොජි එක තාක්ෂණ වේදය නිර්මාණය කරලා තියෙන ෆෝම් එක හැඩය සම්පූර්ණයෙන් වෙනස්. ඔළුවේ තියාගෙන යන කලේ කටේ ගැටිය එතරම් පෙන්නුමකට ලක් කරලා නැහැ. නමුත් උකුලේ තියාගෙන යන කලේ ගැටියක් සකස් කරලා තියෙනවා. ඔබට ඒකෙන් පැහැදිලි වෙන කාරණය තමයි ඒ ගැටිය නිර්මාණය කිරීමට හේතුව වෙලා තියෙන්නේ අතෙන් ඒක හොඳට රඳවා ගන්න. ඒක තමයි අපි කියන්නේ anthropology of techniques කියලා. එතකොට මෙන්න මේක science of techniques කියන එක anthropology of techniques එකක් බවට විද්‍යාවේ ශිල්ප විද්‍ය මානව විද්‍යාවේ ශිල්ප විද්‍යාවක් බවට පත් කර ගැනීමක් සිදු කරලා තියෙනවා. විද්‍යාවේ ශිල්ප විද්‍ය පාවිච්චි කරලා මැටි කලයක් නිර්මාණය කරගෙන තියෙනවා. මේ මැටි කලය මානව විද්‍යාවේ ශිල්ප විද්‍යාවක් විදිහට එක් අයගේ අවශ්‍යතාව සඳහා එකම උපකරණය එකම මෙවලම විවිධ ආකාරයෙන් භාවිතා වීමක් මෙතන හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා මෙතනදී ඔබ හොඳට හඳුනා ගන්න ටෙක්නොලොජි එකකින් තාක්ෂණ වේදයකින් කරන්නේ අනිවාර්යයෙන්ම ෆෝම් එකක් නිර්මාණය කිරීම. ඊගාවට ටෙක්නෝග්‍රැෆි එකකින් ඒකෙන් කරන ක්‍රියාවලිය ඒ නිර්මාණය කරන හැඩය මොන ආකාරයෙන්ද භාවිතා කරන්න කියන කාරණය තමයි ටෙක්නෝග්‍රැෆි එකකින් මූලික වශයෙන් සිදු කරනු ලබන්නේ. මේ ස්ලයිඩ් එකෙන් මම ඊගාවට ඔබට පැහැදිලි කරන්න කැමති තාක්ෂණයේ පරිවර්තනය කොහොමද වුනේ කියලා. ඒක මම පැහැදිලි කරනවා තාක්ෂණයේ පරිවර්තනය හා ගමන් මඟ විදියට. මුලින්ම පැහැදිලි කරන්න ඕනේ තාක්ෂණය ආරම්භ වෙන්නේ ශිලා යුගයෙන්, ප්‍රාග්ඓතිහාසික යුගයෙන්. ප්‍රාග්ඓතිහාසික යුගයේ ආරම්භ වෙන්නේ ඔබ දන්නවා වසර මිලියන 6කට කලින් ඔස්ට්‍රලෝපිතකස් මානවයා. නමුත් මේ මානවයා ශිලා මෙවලම් නිර්මාණය කර මානවයෙක් විදිහට සැලකෙන්නේ නැහැ. අපි දන්න විදිහට විශ්වාස කරන විදිහට ශිලා මෙවලම් නිර්මාණය කිරීමේ පුරෝගාමියා බවට පත් වෙන්නේ හෝමෝ හැබිලිස්. ඔහු තමයි ස්වභාවික පරිසරයේ තියෙන පාෂාණ කඩලා මෙවලමක් බවට තනා ගන්න උත්සාහ කරන ප්‍රබලයක් පළමුවෙන්. මේ හැබිලිස්ගේ කාලේ නිර්මාණය කරන මෙන්න මේ ස්වභාවික පරිසරයේ තියෙන ශිලා මෙවලම් අපි ප්‍රාග්ඉතිහාසයේ දකිනවා මේ ආරම්භක තාක්ෂණය ආරම්භන අවස්ථාව විදිහට. ඊට පස්සේ අපි දකින්නේ හෝමෝ ඉරෙක්ටස් වෙද්දී මේ තාක්ෂණය දියුණු කරනවා අත්පොරව දක්වා. ඒ අත්පොරවේ තාක්ෂණය මෙවලමක් විදිහට පාවිච්චි කිරීම තමයි අපි දකින්නේ. ඊට පස්සේ අපි නියැන්ඩර්තාල් හෝමෝ සේපියන් මේ වෙනකොට අපි දකිනවා විශේෂයෙන්ම ඊගාව පරිවර්තනයට එනවා ශිලා මෙවලමක් පමණක් නෙවෙයි වෙනත් උපයෝගීතාවයන්ට අවශ්‍ය මෙවලම් නිර්මාණය කරනවා. එතනදී විශේෂයෙන්ම අපිට වැදගත් වෙන කාරණය තමයි මේ මෙවලම් අතර හඳුනාගත හැකි ඇඹරුම් ගල්, ග්‍රයින්ස්ටෝන්, එකම දාගල්, මෝල් ගස්, පෙස්ටල්ස් මේවා අපිට හඳුනාගත හැකි වෙනවා මේ තාක්ෂණයේම දියුණු අවස්ථාවලදී වෙනත් කාර්යයන් සඳහා පාවිච්චි කරන මෙවලම් විදිහට නිර්මාණය කරගත්ත අවස්ථාවක් විදිහට ප්‍රාග්ඓතිහාසික සංස්කෘතියේම ගමන් මගේ. මේ ප්‍රාග්ඓතිහාසික සංස්කෘතියේ ගමන් මගේ තුන්වෙනි අවස්ථාවට පත් වෙනකොට නවශිලා යුගයට පත් වෙනකොට මේ ශිලා මෙවලම් සංස්කෘතිය තවදුරටත් ක්‍රියාත්මක වෙමින් ඊගාවට මැටි මෙවලම් නිර්මාණය වෙනවා. ඒකෙදිත් අපි මූලික වශයෙන්ම හඳුනා ගන්නවා
විශේෂයෙන්ම මේ මැටි මෙවලම් නිර්මාණය කර ගැනීමේ ක්‍රියාවලියත් එක්ක ග්‍රයින්ස්ටෝන් සහ අර දාගල නැවතත් ක්‍රියාත්මක වීම. ඒකට මේ එකිනෙක සංස්කෘතීන් අතර ගමන් මඟ බලනකොට අපිට මේවා එකිනෙකට බැඳිලා තියෙන්නේ. ඒවා අපිට වියුක්ත කරලා කතා කරන්න බෑ. ඒකට මේ වගේ තාක්ෂණික ක්‍රමවේද පාවිච්චි කරලා මේ මෙවනම් මාර්ග නිර්මාණය වෙන්නේ Tamanගේ අවශ්‍යතාවය මත. නියලිතික යුගයේදී අපි දකිනවා සුවිශේෂ විදිහටම ධාන්‍ය වගා කිරීමත් එක්ක මැටි භාජන අවශ්‍ය වෙනවා ආහාර පිස ගැනීම සඳහා. ඒ අනුව තමයි සරල ප්‍රාථමික භාණ්ඩයේ පිට පසු කාලීන වෙනකොට දියුණු මැටි බඳුන දක්වා මේක නිර්මාණය බවට පත් වෙන්නේ. ඊගාව කාරණේ හතරවෙනි අවස්ථාවේදී අපි දකිනවා විශේෂයෙන්ම නැවතත් අපි මේ ධාන්‍ය වගාවත් එක්ක ඇඹරුම් ගල් ඒව කොටා ගන්න දාගල ඒක අවශ්‍ය වෙනවා. මැටි මෙවලම අපට අවශ්‍ය වෙනවා. ඒකම මේ සංස්කෘතික අංග ටික එකට පරිවර්තනය වෙමින් නැවතත් ක්‍රියාත්මක වෙනවා. මේකේ පස්වෙනි අවස්ථාවට පරිවර්තනය වෙද්දී තාක්ෂණය වෙනස් වෙනවා. ඒ තාක්ෂණය වෙනස් වෙන එක ශිලා තාක්ෂණයෙන් ලෝහ තාක්ෂණයට පරිවර්තනය වෙනවා. ලෝහ තාක්ෂණයට පරිවර්තනය වීමේදී එතනදී මැටි මෙවලම් සංස්කෘතිය තව දුරටත් ඉදිරියටත් ගමන් කරනවා ශිලා ලෝහ තාක්ෂණය සමග. ලෝහ තාක්ෂණයේ විශේෂතාවය අපි දන්නවා පරිසරය මෙල්ල කරලා මේ මිනිස්සු විශේෂයෙන්ම විශාල වෙනස්කමක් ලෝකයේ තුල සිදු කරනවා. විවිධ නිර්මාණකරණයට යනවා. කලා නිර්මාණ සිදු කරනවා. අලංකාර ආභරණ ආදී තනනවා. මේ සියල්ලම සඳහා ලෝහවල සොයා ගැනීම අතිශයින් වැදගත් වෙනවා. මේ ලෝහ තාක්ෂණයට පරිවර්තනය වීමත් එක්ක තමයි ලෝකය එතෙක් ගමන්ගත් ගමන් මගේ ඉදිරි දියුණුවක් වේගයෙන් ලැබුවේ. දැනට පුරාවිද්‍යාඥයන් විශ්වාස කරන ආකාරයට මිනිස්සු මේ උතර මිලියන 60 තුල 98ක් විතර කාලයක් ගත කරලා තියෙන්නේ ප්‍රාග්ඓතිහාසික යුගයේ. හේතුව තමයි මේ තාක්ෂණය පරිවර්තනය කරගන්න බොහෝ සෙයින් ඕන් මහන්සි වෙලා තියෙනවා. නමුත් ලෝහ තාක්ෂණය සොයා ගැනීමෙන් පස්සේ තාක්ෂණය වේගයෙන් දියුණු වෙලා තියෙනවා අද වෙන විට. ඒකට ඒ ලෝහ තාක්ෂණයෙන් අත්පත් කරගන්න නිසා තමයි අද වෙනකොට මිනිසා වෙනත් ග්‍රහ ලෝක දක්වා ගමන් ගැනීමේ වූ තාක්ෂණික ක්‍රියාවලියකට පරිවර්තනය වෙලා තියෙන්නේ. ඒ නිසා මේ තාක්ෂණයේ ගමන් මඟ තාක්ෂණික සංස්කෘතික අවධි තුලින් අපි පැහැදිලි ලෙස හඳුනා ගැනීම ඉතාම වැදගත් කියලා මෙතනදී පෙන්වලා දෙන්න පුළුවන්. ඊගාව කාරණය තමයි මේ ස්වභාවික පරිසරයේ තියෙන දේවල් මිනිසා තේරුම් ගත්තේ කොහොමද කියලාත් අපි මෙතනදී පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ. මේ පාඩමේ හැඳින්වීමෙන්. විශේෂයෙන් මානවයා නිතර ගැටිච්ච තැනක් තමයි මහ පොළොව. මහ පොළොවේ නිර්මාණය වීමේදී විශේෂයෙන් පස සහ පාෂාණ වර්ග බලපානවා. ඒ අතරින් මිනිසා පස තමන්ගේ අවශ්‍යතාව සඳහා බහුල ලෙස යොදා ගැනීම සිදු කරලා තියෙනවා. මේ මිනිසා පස තේරුම් ගැනීමේ ඉතිහාසය අපි බලනකොට මේක යාට සම්බන්ධ වෙන ප්‍රධාන කාරණයක් තමයි දඩයමත් එක්ක. මේ ප්‍රාග්ඉතිහාසයේ ජීවත් වෙච්ච මිනිස්සු ජීවත් වුණේ පරිසරයේ ඉන්න සත්තු දඩයම් කරගෙන කාලා. ඒ දඩයමට යාමේදී මිනිසයා පරිසරයට අනුවර්තනය වීම සඳහා ශරීරය වෙනස් කරගන්න උත්සාහ කරනවා. ඒ ශරීරය වෙනස් කරගන්න උත්සාහ කිරීමේදී පරිසරයේ තියෙන ස්වභාවික පස් වර්ග ජලය සමග මිශ්‍ර කරලා දියර බවට පත් කරලා ඒක තමන්ගේ ශරීරයේ ආලේප කරගන්නවා. එතනින් ඔහු තේරුම් ගන්නවා මේ පස වෙනස් කරලා තමන්ගේ ශරීරයේ දාගෙන ගියන් පස්සේ අර සත්තු දඩයන් කර ගැනීමට පහසු වෙයි කියන කාරණය. ඒකම මෙතනදී වෙන තවත් දෙයක් තමයි මේ පොළවේ තියෙන විවිධ පාට තියෙන පස් වර්ග මේ අය තේරුම් ගැනීම ශරීරයේ වර්ණ ගැනීම. මේ ස්ලයිඩ් එකේ මම ඔබට පැහැදිලි කරන්නේ අප්‍රිකානු ගෝත්‍රික ජන කණ්ඩායමක් වර්තමානයේ ජීවත් වෙන. නමුත් අපිට මේ ගෝත්‍රික ජන කණ්ඩායම ආදේශ කරගන්න පුළුවන් ප්‍රාග්ඓතිහාසික යුගයට. මේ ප්‍රාග්ඓතිහාසික යුගයේ මිනිස්සුත් මේ සත්ත්ව දඩයමට මේ කණ්ඩායමත් සත්ත්ව දඩයමට යන්න සූදානම් වෙන්නේ. යනකොට මෙවැනි ආකාරයෙන් පරිසරයට ගැළපෙන ලෙස සිය ශරීරය වෙනස් කරගෙන තියෙනවා. ඒකට පරිසරයේ තියෙන මකුළු මැටි වගේ සුදු පැහැති මැටි වර්ග අරගෙන තම ශරීරයේ ගල්වාගෙන එහෙම නැත්නම් ගුරු පැහැතින මැටි වර්ග ශරීරයේ ගල්වාගෙන පරිසරයට අනුවර්තනය වෙලා තමයි දඩයමට ගිහිල්ලා තියෙන්නේ. මෙන්න මේ පස මිනිසා තේරුම් ගැනීම තමන්ගේ ජීවන පැවැත්මට අත්‍යවශ්‍ය අංගයක් වන ආහාර ලබා ගැනීමේ ක්‍රියාවලියත් එක්ක උදා කර ගන්න අවස්ථාවක් විදිහට අපි පෙන්වනවා. ඊගාව කාරණය තමයි
මොළයේ වර්ධනයත් එක්ක මිනිසාට සිතීමේ එහෙම නැත්නම් මේ සිතීමේ හැකියාව තියෙනවා. ඒකට මේ පරිසරයේ ජීවත් වෙනකොට ඔහු දකිනවා සත්තු, ගහකොළ, ඉරහඳ මේ වගේ දේවල්. ඒකට තමන් පස්ස හොඳට තේරුම් තියෙනවා. ඒකෙන් ශරීර වර්ණ ගන්නගෙන තියෙනවා. ඊගාට යා පෙළඹෙනවා මේ තමන් දකින දේවල් මේ තමන් ජීවත් වෙන බිත්තිය අඳින්න. ඒකට ਉਹ පාවිච්චි කරන්නේ මේ පස්ම තමයි. විවිධ පස් වර්ග වර්ණ වලින් යුක්ත අරගෙන කෝටුවක්සෝ කුරුළු පිහාටුවක් එහෙමත් නැත්නම් සතෙකුගේ අස්ති කොටසක් පාවිච්චි කරලා ගල් බිත්තියේ මේවා සිතුවම් කිරීම සිදු කරලා තියෙනවා. ඒකට ඒ අය විශේෂයෙන් මේ ස්වභාවික පරිසරයේ තියෙන විවිධ වර්ණ සහිත පස් වර්ග පාවිච්චි කරලා තියෙනවා. ඒක අපි දකින්නේ එක් අතකින් මනුෂ්‍ය චින්තනය දියුණු වීමේදී විශේෂයෙන්ම සිතන්න මිනිසා පෙළඹීමේ අවස්ථාවක් ලෙස. එතකොට ඒ ඇඳපු සිතුවම් වල බහුතරයක් අපි දකින්නේ ස්වභාවික පරිසරයේ ජීවත් වන සත්තු, ඉරහඳ, එකම මිනිසා වගේ රූප තමයි මේ චිත්‍රණයට නැගීම මේ අය සිදු කරලා. චිත්‍ර ඇඳීමේදී මිනිසාගේ පරිකල්පනයේ තවදුරටත් වර්ධනය වීම සඳහා ඔහුගේ ඇඟිලිවල ක්‍රියාකාරීත්වය මූලික වශයෙන් බලපානවා. මානවයා සහ සතුන් අතර තියෙන විශේෂයෙන්ම වානර ගණයේ සතුන් අතර තියෙන විශේෂත්වය තමයි අපේ තියෙන ඇඟිලි හැසිරවීමේ හැකියාව. ඒ අතරින් මානවයාට වඩාත්ම 98%ක් කිට්ටු සත්වයා විදියට දකින්නේ chimpanzee සහ අනෙක් සතුන් ඊට වඩා වෙනස් කොටසක් විදියට දකින්නේ. මේ අතරින් මිනිස්යාගේ ශරීරයේදී මහ පැටඟිල්ල සහ දබරඟිල්ලේ ක්‍රියාකාරීත්වය තුළ බොහෝ විට මොළයේ වර්ධනය වේගවත් වූ බවට තමයි විද්‍යාඥයින් පිළි අරගෙන තියෙන්නේ. වානරේ යමක් ග්‍රහණය කර ගැනීමේදී දැඩි ලෙස ග්‍රහණය කර ගැනීමේදී මහපට ඇඟිල්ලේ ක්‍රියාකාරීත්වය පාවිච්චි කරන විදිය වෙනස් වෙනවා මිනිසා පාවිච්චි කරන විදියට වඩා. මිනිසාගේ මේ ඇඟිලි හැසිරීමේ මේ රටාවත් එක්ක ඔහු යොමු වෙනවා විශේෂයෙන්ම නිර්මාණකරණයට. ඔහුගේ මොළය දියුණු වෙනවා නිර්මාණකරණයට. එහි දියුණු අවස්ථාවක් තමයි අපි දකින්නේ ගල්බිත්තියේ සිතුවම් බවට පත් කරන එක. එතකොට මේ තාක්ෂණයට පරිවර්තනය වීමේදී මොළයේ ක්‍රියාකාරීත්වය නැත්නම් මොළයේ දියුණුව අතිශයින් වැදගත් වෙලා තියෙනවා මේ මානව නිර්මාණ ඇසුරෙන් අපි හඳුනා ගැනීම තුළ. මේ ආකාරයට අපිට පැහැදිලි කරන්න හැකියාව තියෙනවා විශේෂයෙන්ම මේ තාක්ෂණයේ ආරම්භය කොයි ආකාරයෙන්ද සිදු වුනේ කියන කාරණේ, තාක්ෂණය සහ විද්‍යාව කියන එක කොයි විදියටද අපිට වැදගත් වෙන්නේ කියන කාරණේ, එකම සංකල්ප කොහොමද ඇති වුනේ කියන කාරණයක් අපිට මෙතනදී මූලික වශයෙන් පැහැදිලි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ පිළිබඳව යම් ආකාරයක ඔබට මේ අවස්ථාවේදී මේ දේශනෙන් මූලික අදහසක් ඇති කරගත හැකි වන බව මා විශ්වාස කරනවා.